T20 ලෝක කුසලානය සඳහා සහභාගී වන 15 දෙනෙකුගෙන් යුත් ඔස්ට්‍රේලියා සංචිතය ප්‍රකාශයට පත් කර තිබෙනවා. කණ්ඩායමේ නායකත්වය පවරා ඇත්තේ මිචෙල් මාෂ් වෙතටයි. ඇෂ්ටන් ඒගර්, පැට් කමින්ස්, ටීම් ඩේවිඩ්, නේතන් එලිස්, කැමරන් ග්‍රීන්, ජොෂ් හේසල්වුඩ්, ට්‍රැවිස් හේඩ්, ජොෂ් ඉංගලිෂ්, ග්ලෙන් මැක්ස්වෙල්, මිචෙල් ස්ටක්, මාර්කස් ස්ටොයිනිස්, මැතිව් ඩේට්, ඩේවිඩ් වෝනර් සහ ඇඩම් සම්පා යන ක්‍රීඩකීන් මෙම සංචිතයට ඇතුළත්. 2024 T20 ලෝක කුසලානය අමෙරිකා එක්සත් ජනපදය සහ බටහිර ඉන්දීය කොදෙව් දූපත්හිදී පැවැත්වීමට නියමිතයි. ප්‍රවීණ පිතිකරු ස්ටීව් ස්මිත්, යොවුන් පිතිකරු ජේක් ෆ්‍රේසර්, පළපුරුදු ක්‍රීඩකයන් වන ජේසන් බ්‍රේෆෝඩ් සහ තුන් ඉරියෝ ක්‍රීඩක මැට් ෂොට් යන ක්‍රීඩකීන් මෙම සංචිතයට ඇතුළත් නොකිරීම විශේෂත්වයක්. 2022 දී ඔස්ට්‍රේලියාවේ පැවති අවසන් T20 ලෝක කුසලානය සිට T20 ක්‍රීඩා කර නොතිබුණද වමත් දඟ පන්දු යවන ඇෂ්ටන් ඒගර් නැවත කැඳවා තිබෙනවා. මාර්කස් ස්ටොයිනිස්, ටිම් ඩේවිඩ් සහ කැමරන් ග්‍රීන් තුන් ඉරියව් ක්‍රීඩකයන් ලෙස සංචිතයට එක්ව තිබෙනවා. ඔස්ලංකා TV Education Migration Expo 2024 ඔස්ට්‍රේලියාවේ උසස් අධ්‍යාපනයට පදිංචියට යන්න ඔබටත් අවස්ථාවක්. පළමුවරට ඔස්ට්‍රේලියාවේ සංක්‍රමණික නියෝජිත ආයතන සහ නීතිඥයන්ගේ සහභාගිත්වය මැයි මස 4 වෙනිදා උදැසන 10:00 සිට කොළඹ හැව්ලොක් සිටිහිදී ඇතුල් වීම නොමිලේ ඔබත් පැමිණෙන්න.